Sevgili putrenvan, sevgili sudatmelvan, sevgili namiyen, amin. Idaleka se dasya, sanahan se tebe makiyeno. Samidunta prema karami, mande, itu mano mage edumade, mage kanalawa desu seka. Itu mano madisata kamyam kala bevin, divyatita mametumante, yakcha karannevi. Dabar prema anteni. දවසේ අපි අපේ හදවත ස්වාමීන් වහන්සේට ඔසවමු. උන්වහන්සේ මගේ හදවතේ ගැඹුරුම තැනින් කතා කරන නිසා හදවත දෙද දෙමු. මේ වෙලාවේ අපි මොහොතක් මෙනෙහි කරමු. අපේ ජීවිතේ අපි කොයි විදිහට ගත කරමින් ගියත් උන්වහන්සේ විවිධ විදිහට එක එක ආකාරයෙන් ජීවිතේ ගොඩක් සිද්ධි මැද්දේ අපේ හදවතට එනවා. අපේ හිත ඇතුළට එනවා. अपे अरमुनु बलापुरुतु थावत वैडिकरनो उन्होंने महा आदरे की नपिय पुरोनो उन्होंने समहार वेलावट अपे महा लास्सन सितुविली देनो समहार लाड उन्होंने मगे अतुलांते एट महा लोकु सिनहावा सातुटा निदासक देनो ए वागे में समहार वेलावट उन्होंने मगे अतुलांत पापयान वेनुवट उन्होंने महा खांदुलली गोडक विधियट मगे अतुल होदला दान मगे अतुल पवित्र करनो ए निसा स्वामी उन्होंने निरंतरेन नमस्कार कोई विधियकिन हरि ओबे मगे हदवतर लंगन मगे प्रेमान्ते हालेलुया ए जीवमान स्वामी नोहन्सेट अपि नमस्कार करन्न यान शंसा ए सीमावक नदि स्वामी नोहन्सेट अपि नमस्कार करन्न हालेलुया नोहन्से विविध मार्गवलिन ओबे मगे हदवतर गलागेन नोहन्से मगे जीवित पुरोनो हालेलुया इतिन मे रात्रिय स्वामी नोहन्सेगे रात्रिय महिमा अपि अपि जीवित विवृत करमु नोहन्से नमस्कार वे अपि हदवत विवृत करमु नोहन्से हालेलुया नोहन्सेडे कियम स्वामीनी एन्न मगे अतुल पुरवन मगे हदवते लघु गन्न मगे हदवत नोहन्से लघु गन्न जीवित वेदना अरगल मेद मालग इन्न बव मत मतक इनिसा जीविते पालु वेनकोट निसांसल वेनकोट अपिट पुलुवां निश्चलव उन वहांसगे आदरे हनट एहुं कंदेल्ल ए आदरे अपियो बलवत करला इदिर्यत अरगने आन्ने अपि एनिसा उन वहांसगे स्तूती कियमु प्रशंसा करमु स्वामिनियो वहांसगे स्तूती प्रशंसा वेवा महिमे वेवा गौरव Jesus.
प्रतीक्षेप अभे जीवित आदर कर प्रश्न मतुवेदी शुदो स्वामिनी आदर अभी वनिवन अभी वसनसन खाटियुतु करने हिंदा अभी निवनवा अभी सनसनवा शुद्ध स्वामिनी अन्य तो कोटा मटा देने ने हर ये टा महासागरे में देखिला मम हैंगिला इन्ना वागे महाहाकासे उसे मम हैंगिला इन्ना वागे ऐतराम निदाहसाग सहल्लु अक्षुद्ध स्वामिनी मे वेलावे ये निदाहस सहल्लु अभी टा देने ने हिंदा अभी सूधी केला केनवा प्रशंसा करनवा महिमे देनवा शुद्ध स्वामिनी सूदी मगे जे सुनी हालेलुया हालेलुया प्रशंसा वेवा महिमे वेवा नमस्कार वेवा गौरव वेवा सूदी मगे शुद्ध स्वामिनी हालेलुया हालेलुया सूदी शुद्ध स्वामी प्रशंसा मैं
मोहते अपे हदवत विवृत करव नासेले लगो गन्न ओबगेन येशुनी मगे हदवत स्पर्श करन्न मे वेलावे ओवांसे मगे हदवत समान देन्न मगे हदवते वेदनावट कदुलट ओवांसे समान देन देवी दुर् निसा ए आदरणे स्तुति स्वामिनी सिदुविली हरा ओवांसे मने कथा करन बव अद प्रत्यक्ष वेला एत्तक वेला ओवांसे नमस्कार करन्न ए हदवत विवर कर निसा स्तुति स्वामिनी हालेलुया नमस्कार वेवा प्रशंसा वेवा हालेलुया हालेलुया नमस्कार वेवा स्तुति वेवा प्रशंसा वेवा हालेलुया मेकी दे अपे स्वामिन वन येशु क्रिस्तुस वहांसे दे साम अपने लबेवा आमेन आई बोन येशु बीटाई आदरणीय प्रेमवंते ने अदत ओबव अपे आदरणीय अरसरहनट अपे साकच्छावट अपे याज्ञावट अपे बेदा गनीमट बहुम आदरेन पिलिगन्ना इतिन मा वेडसरहन एतुले अपि पियवर गणनावक दैन ऐविल्ला इन्ना ए हेम पियवरक एतुलेम अपि मे स्वामी वहन्सेगे धर्म कारणा अपिट महा विशालयट पेन समहार कारणा अपि बहुम सेवुम विदिहट गलप गन्ना अपे जीवित वलट इतिन अपि ए ए ए कार्यय मा वेडसरहन हरह करमिन यान्ने इदिन मे वेलावे अद दवसे अपि पुंची वेनसक सिद्ध कला अपे वेडसरहनट इदिन ओबट पेने इसरहट मुकद्द मे वेनस कियला इदिन मम बहुम गौरवेन वेनद वगेम बहुम आदरेन गौरवेन पिलिगन्नवा कुरुणैगल पदविये विश्वास प्रवर्धन कमिटुवे गरु उपाध्याय पीतुमन गरु निरोशन जयकोडी पूजा प्रसाद दिनवास जेसु बीटाई बीटाई उन्हांसे बहुम गौरवें पिलिगन्न गमन अद अपी मावडसरणट सिद्ध कल वेनस तमाई अपी अर पेरइनम कथा करगेन आवा पियतुमात गोडक तंग वलदी अपिट योजना करा अपी गिही दायकत्वयक वेडसरणट एकतु करगन्न ओने कियला मोकद पियतुमागे अदहसक तियेनवा दैन पियतुमा अदहसक दरनवा उन्हांसे कियन अदहस अपी गिही केनेक्गे कोणेन कोहोमद दकिन्ने पौल जीवितयक गत करन केनेक्गे कोणेन कोहोमद दकिन्ने एदिनेदा रैकियावक करन केनेक्गे कोणेन कोहोमद दकिन्ने ඉතින් ඒ කාරණය මං හිතනවා අද වැඩසටහන ඇතුළේදී සම්පූර්ණ කරන්න අපි සූදානම් වෙලා ඉන්නවා. ඉතින් කුරුණෑගල පදවිය විශ්වාස ප්‍රවර්ධන කමිටුවේ සේවය කරන ඇන්ටන් ප්‍රගීත් සහෝදරයාට අපි අද ආරාධනා කළා අපේ වැඩසටහනත් එක්ක එකතු වෙන්න කියලා. ඇන්ටන් සහෝදරයා ජෙසුවීටයි. ජෙසුවීට. ඔබ ආදරයෙන් පිළිගන්නවා. ඉතින් ටික කලකට කලින් වමුරුපණියත් එක්ක සම්බන්ධ වෙලා වැඩසටහන් කරලා තියෙනවා. ඉතින් අද බොහොම නැවුම් විදිහට අපි ඔබ පිළිගන්නවා. ඉතින් ඒ වගේම තමයි වෙනද වගේම ගායනෙන් වාදනයෙන් अभी तेका शान मल्ली संबंध है ना चतुर बड़ा जेसुइट है जेसुइट है मैं चतुर मैं दें अभी भाषा खता करना नहीं दें वहाँ टा मम्मा खता करने भाषा मुआकरी क्रमिक टे वो आएगा ग्रहण ही करेगा ना नहीं दें लोके गतुत्ते हम भाषा वाल दिनों हद्दा कर रहा था इधर वोड़े दें हम किसी भाषा वाक निकाला रही देरे अपे मे एंट्रेंस सहोदर एक् कथा करना अपे आदरणीय अम्ल तात सहोदर सहोदर एक् कथा कर या किसी भाषा की अभी मकर पनीडिया दिन इतकोट मे अभी ओयास्यम मे अभी दें गुडक मे वेडसरा कथा कर अट मे अपे आदरणीय प्रेक्षक आपू कारण मे एक पुद्गलिक मगिन उत्तहालीन सह पियत मगिन उत्तहालीन सह उभिन उत्तहालीन मुखद मे दिव्यान्वास कथा कर भाषा की අද අපි කතා කරලා බලමු දෙවියන් වහන්සේ කතා කරන භාෂාව හරහා අපි කොහොමද උන්වහන්සේගේ හඬ ග්‍රහණය කරගන්නේ අහුම් ගන්න දෙන්නේ කියන දේ අපි වැඩිදුරටත් අද කතා කරන්න ලැස්ති වෙනවා. ඔව් ෆාදර් මේ දැන් ගොඩක් අය දැන් පියදුමන්ලා එතකොට අපි ගිහි මූලික යාඥා කණ්ඩායම් වල වෙන්න පුළුවන්. ඒ පිළිබඳව කටයුතු කරන අය ගොඩක් ඔය කියනවා මට දෙවියන්සගේ හඬ ඇහුණා. මම දෙවියන්සගේ හඬ ඔස්සේ මම මෙහෙම කතා කරනවා. දැන් ඕක සාමාන්‍ය ගිහි අම්මෙකුට තාත්තෙකුට දුවෙකුට පුතෙකුට සහෝදර සහෝදරියන්ට ටිකක් වෙනස් කාරණාවක්. ඒතකොට ඒගොල්ලෝ අධෛර්යයටපත් වෙන්න පුළුවන්. ආ ෆාදර්ට විතරයි ඇහෙන්නේ. ගිහි මූලික යාඥා කණ්ඩායමේ සහෝදරයාට විතරද දෙවනහන්සේගේ හඬ ඇහෙන්නේ? කොහොම මට ඒ හඬ ඇහෙන්නේ නැද්ද? ඒක පොඩි කුතුහලයක් එක්ක මං හිතනවා අර දෙවනහන්සෙත් එක්ක තියෙන සම්බන්ධතාවයේ ලොකු ගැප් එකක් නේද? දුරස්ථභාවයක් හිටිනවා. ඒ කියන්නේ අරයට විතරයි ඇහෙන්නේ මට ඇහෙන්නේ නැද්ද දෙවනහන්සේගේ හඬ?
දරචරිත දාපු මූලික කරුණුත් එක්ක මේ ඇත්තරම ෆාද දෙන්නසගේ හඬ කියලා කියන්නේ මොකද්ද මුලින්ම මම හිතනවා අපි ඒක පැහැදිලි කරගත්තොත් හොඳයි ඒක හැමෝටම ඇහෙනවද ඇත්තටම දැන් ඔය මගේ අත්දැකීම ඉස්සර ඉඳලා කියද්දිත් ජේසුගේ හඬ මට ඇහුණාම මම ඒක බෙදා ගත්තදී උඟක් අය ඇහුවා ඉතින් අපට ඇහෙන්නේ නැහැ නේ කියන එක ඇත්තටම මටත් ඒකට හරි ඒ ස්ථීර ගැඹුරු උත්තරයක් තිබුණෙත් නැහැ मट अहून निशा मैं अहून की मटेना मे लग कक्षा कर मगे मे कहा सवान देने एक फादर भीतर दहेने फादर तोरगने दहेनो आप दहेने मे मे मैथ कदम आक्षा कर लास पैदी कर लोन देंग मंगे गे हंड मे अहेन सुनो मगे हंड ओबट अहेन ओबे हरद साक्षी हंडे එතකොට ඒ කියන්නේ මම පුරුදු වුණොත් මගේ හෘද සාක්ෂියට සමන් දෙන්න. එතකොට ඒක මගේ හඬ. හැබැයි මගේ හඬ හරහා ස්වාමීන් වහන්සේ මට කතා කරනවා. මේක අලුත් ක්‍රමයක් මට දැනුණු අලුත් විදිහක්. එතකොට උන්වහන්සේගේ හෘද සාක්ෂිය දැන් උන්වහන්සේ මට දීලා තියෙන හෘද සාක්ෂිය මගේ හෘද සාක්ෂිය අපි හැමෝටම හෘද සාක්ෂියක් තියෙන ඉපදෙන්න. හැමෝටම තමන්ගේ හෘද සාක්ෂියේ හඬ ඇහෙනවා. දැන් අපි වරදක් කරද්දි වරදක් කියලා දෙනවා යහපත් දෙයක් කරද්දි බොහොම සතුටක් දෙනවා මේ දෙකම අපිට දැනෙන හඬ එතකොට තුලාන්තේන එතකොට හැම මේ හැම මානවයෙක්ම ලෝකෙට ඉපදෙන හැමෝටම හෘද සාක්ෂියක් තියෙනවා ආගමක් නැහැ කියන්නේ හෘද සාක්ෂියක් තියෙනවා එතකොට ඊ තමයි ස්වාමින් වහන්සේගේ හඬ හෘද සාක්ෂිය එතකොට ඊ හරහා අපිට කතා කරන මේක අපි ටිකක් හුරු වුණාම याज्ञावे अभी याज्ञा करना से याज्ञा कर समार हृदय साक्षी नेतुत्व याज्ञा करना मुखद मम्मी कर इलिम हरद गल समारलाट अभी दया कि अनीत की हाणी मन विधिय मठ हो मिल मुदल देंड या पत्ते मिनी हट देंडेपा ये ना तब सरलो की मगे असल वैसी आट खंड बोडने भूम अमार कुली वेड करकने මම ඉල්ලනවා යාඥා කළ ස්වාමීනි මගේ தત્ත්වය දැන් තියෙන්නේ සීනියර් එක්සිකියුටිව් මට මැනේජර් කෙනෙක් වෙන්න බලය දෙන්න මට ඒ වරප්‍රසාදය දාණය කරන්න. එතකොට ඔබ කරන යාඥාව සාධාරණද අර මිනිස්සුන්ට සාධාරණයක් නැතිකොට. මේ මගේ අසල්වැසියාට බොහොම අමාරුවෙන් යන මම ඉල්ලනවා මගේ තනතුරු වැඩි වෙන්න කියලා. ඒතර ඒ වගේ අර හෘද සාක්ෂියක් තියෙන්න ඕනේ යාඥා කරද්දි. ඒක නිසා සැබෑ හඬ නම් එන්නේ උන්වහන්සේගේ හඬ හැමෝටම ඇහෙන. ඒතර හරින්නේ හෘද සාක්ෂියක් හැමෝටම තියෙනවානේ. නෑ වගේ මිනිස්සු හැසිරෙන එක වෙනම කතාවක්. නේද? නමුත් මිනිස්සු ජීවත් වෙන විදිය දැන් මේ සමහර දේවල් කරන විදිය සමහර පාලකයන් හැසිරෙන විදියෙන් අපිට පේනවා හෘද සාක්ෂිය තියෙන විදිය නෑ. මොකද හදවතක් තියෙන විදියකුත් නෑ ඒ වෙන විදිය. එනමුත් අපිට ස්වාමීන් වහන්සේ කතාන හැමෝටම හෘද සාක්ෂියක් කතා කරන හැබැයි ඔක හැමෝම මරණ මංචකේදී අපිට පේනවා හැමෝට මේක දැනෙනවා ඒක නිසා හෘද සාක්ෂියේ හඬට සමන් දුන්නොත් අපිට පුළුවන් ස්වාමීන් වහන්සේ කතා කරන දෙයට සමන් දෙන්න හරි සරල දෙයක්නේ අපි දැන් වරදක් කරපුවාම අපි නිහඬව ඉන්නකොට කියනවා ලෝකෙටම හොරෙන් අපිට පව් කරන්න පුළුවන් ඇත්තටම අපි ඕන කෙනෙකුට පුළුවන් උන්ටටම හංගල ලස්සනට කරන්න පුළුවන් හැබැයි දෙන්නකොට විරුද්ධව බෑනේ දෙවියන් වහන්සේට සහ මට විරුද්ධව බෑ ඔන්න මගේ හෘද සාක්ෂිය කතා කරන උඹ කරේ වරදක් උඹ මෙහෙම හරි වැරදි සාහගතයි නුඹ පාපයක් කළේ නුඹට දෙවියෝ අහිමි වෙනවා නුඹව දෙවෙනවා නේ එතකොට ඒවා කතා කරන ඒ හඬ ඒක අපිට නවත්තන්න බෑ එතකොට මිනිස්සු කියනවා ඒක ඇහෙනවා දෙවියන් වහන්සේගේ හඬ ඇහෙන්නේ කියලා ඒක ඇහෙනවා එතකොට ඒක ඇහෙනවා කියන්නේ ස්වාමීන් වහන්සේගේ හඬ ඔබට ඇහෙනවා ප්‍රශ්නේ තියෙන්නේ ඔබ සමන් නොදීමයි. ඉතින් මේ චතුර මේ දැන් පියතුමා මේ මේක හරි අපූර්ව දැනකට අරන් යනවා. ඒ කියන්නේ මේ හෘද සාක්ෂිය සහ දෙවියන් වහන්සේගේ හඬ කියන තැනට. දැන් පියතුමාගේ පැත්තෙන් මේ පැහැදිලි කිරීම දෙද්දි මම කැමතියි මේකට තව වැඩිදුර දෙයක් එකතු කරගන්න මේ ඇන්ටන් සහෝදරයාගෙන්. ඇන්ටන් සහෝදරයා අපිට කියන්න දැන් මට මෙහෙම ප්‍රශ්නයක් මම ඔබගෙන් අහුවොත් ඔබ ගිහි කෙනෙක් සහ මේ සභාව ඇතුලේ ස්වාමීන් වහන්සේගේ ප්‍රේමයත් අරගෙන ගිහි ක්‍රියාකාරකම් ගොඩක් ගිහි අයක ළඟින් වැඩ කරන ස්වාමීන් වහන්සේගේ ආදරය ගෙනියන්න බොහොම ක්‍රියාකාරී විදිහට කටයුතු කරමින් ඉන්නවා. ඉතින් ඔබේ පුද්ගලික අත්දැකීමට අපි පස්සෙමු. මට
මට ඔබගෙන් පැහැදිලි කරගන්න ඕනේ කාරණේ තමයි දැන් පියදුමා පැහැදිලි කරා මේ හෘද සාක්ෂිය ඕන කෙනෙක්ට දැනෙනවා මේක හරිද මේක වැරදිද කියලා දැනෙනවා අපි චතුර මේ නිකන් Google එකේ ගහලා බලුවොත් එහෙම මේ මොකද්ද මේ හෘද සාක්ෂිය කියලා ගහලා බලුවොත් අපිට පෙන්වන දේ තමයි මේ ඉදිරිපත් කරන අදහස තමයි මේ ඒ කියන්නේ තමන්ගේ ක්‍රියාකාරකම් සිදු කරගෙන යද්දී තමන්ටම මේක හරිද වැරදිද හොඳද නරකද කියලා දැනෙන දේ සහ ඒ මත පදනම් වෙලා අපි ගන්න තීරණේ ඒක තමයි හෘද සාක්ෂිය කියලා කියන්නේ කියන දේ. ඉතින් දැන් පියතුමා කිව්ව විදිහට අපිට තේරෙනවා මේක හොඳයි මේක නරකයි කියලා. දැන් අපි ගිහිය විදිහට අපි ජීවත් වෙනකොට අපිටත් හොඳටම තේරෙනවා මේක හරි මේක වැරදි කියලා සමාජය ඇතුලේ. හැබැයි අපිට තියෙන ප්‍රශ්නේ තමයි ඕක නොදෙරීම නෙමෙයි පියතුමා කිව්ව විදිහට. ප්‍රශ්නේ තියෙන්නේ අපි සමහරලාට වැරදි දේ තෝරගන්නවා ඒක අපේ ඇතුළෙන්ම අපි සාධාරණීකරණය කරගෙන. එහෙම අපි ජීවිතේ සමහරලාට ෂෝට්කට් හොයාගෙන යනවා. ආ මේක මෙහෙම කරාට කමක් නැහැ. ඒක මේ තියෙන විදියනේ. ඒ නිසා මේක කරන්න වෙනවා. මේක වැරදි තමයි. ඒක මට තේරෙනවා. හැබැයි මේ යන සිස්ටම් එකනේ. මේක ඇතුළේ මට මේක කරන්න වෙනවා. එහෙම කියන තැනට අපි ගිහියෝ විදියට ජීවිතේ ගොඩාක් දේවල් හදාගෙන ඇති. ඒක එක එක්කෙනාට එක එක විදියට වෙන්න පුළුවන්. ඔබට කොහොමද ඒක දැනෙන්නේ මේ අපි ගන්න තීරණ අපි හෘද සාක්ෂිය කියන දේ අර අපිට ඕන ඉදිරිය අපි අර සරලව කතා කරනවා නම් අර මේ අර කණ්ඩෝනේ වුණාම කබරය තලෝගයා කරගන්නවා වගේ කතන්දරයක් අපි ඕන කෙනෙක්ගේ ඒක ඇතුලේ තියෙන දෙයක් ඒක ඔබ කොහොමද දකින්නේ මට එකම යුතුයක් අවසර දෙන්න දෙවනාසරි ස්තුතියි කියන්නේ මේ මේ වැඩසටහනට එකතු වෙලා උන්වහන්සේ ගැන කතා කරන්න උන්වහන්සේ අවසර දීම ගැන अतटम मनुष्य कटियट किसीम सुसुखमक देवधर्मी गण अडम तरम दहम गुरूरे वंदमे हेब थिंग मालू अल रस्साव करपु पुद्गले पलवनी पापहंस करपु दिव्यान्वहंसे मे दुर्वल मठ अवस्थावाग्दोन्ना मंग हदवती मद व्यन्वांसरी स्तूति केनो करुपीतुमाट वगेम मे रूपाणि आयतने सेलुदेनाट दिव्यान्वांस के नाम स्तूति केनो थिंग अर पेतुमा साकच्चा करलाये बेदागत्तु दे हरिपुदुमाय काले के दम मगे अतुलटत् දැනෙච්ච දෙයක් සරලවම ඇත්තටම දනාසෙ පහදිලිවම හෘද සාක්ෂිය තුලින් කතා කරනවා මම දැක්ක පොතක සඳහන් වෙනවා මේ සභා ශේෂ්ඨෙක් කියලා තියෙනවා මේ හෘද සාක්ෂිය වනාහි දනාසෙගේ කටහඬේ ප්‍රතිරාවය කියලා. එතකොට පහදිලිව එතන දනාසෙ අපිට කතා කරනවා මගේ ජීවිතේ මම තව අවබෝධ කරගන්න දෙයක් මගේ අත්දැකීමක් කියනවා නෙමෙයි නමුත් හෘද සාක්ෂිය තව ටිකක් පෝෂණය කරගන්නවා හැම වෙලාවෙම දේව වචනේ මම පුරුදු වෙලා තියෙනවා දෙයක් අර මනුෂ්‍ය පැත්තෙන් සාධාරණී කර කර ගන්න දහහක් දේවල් එනවා නැතුව නෙමෙයි මං ගන්න තීරණය ලෝකයේ මිම්මින් මට වාසි සහගත වෙන තැනේදී ඒක නමලා හදාගෙන යන්න පෙළඹීම එනවා නමුත් අර පොඩි බයක් ඇතුලේ තියෙනවනේ දෙවනාංශ ගැන උනාංශේ තමයි මේ හැම දෙයකම අවසාන තීන්දුව දෙන්නේ කියන හැඟීම ඒ දේව ගරුභිය කියන එක පොඩ්ඩක් හරි තියෙන නිසා මම පුරුදු වෙලා තියෙනවා මම පොඩි ආක්ෂාවක් කරනවා බයිබලයේ අතට අරගෙන ආක්ෂාවක් කරලා මම කියනවා ස්වාමිනේ උභාංශේ මෝසෙස්ට මෙහෙම කතා කරුවා කියලා බයිබලයේ තියෙනවා ආබ්‍රහම් තුමාට මෙහෙම කතා කරුවා තව දිවසුරුන්ට ජනනායකයන්ට උභාංශේ මේ විදිහට කතා කරුවා දැන් පියතුමා කියනවා එතුමාගේ අත්දැකීම ඇතුලේ එතුමාට හඬක් ඇහෙනවා කියලා ඉතින් මට එහෙම මොකුත් නැහැනේ ඒ නිසා මම එහෙම කියලා උන්වහන්සේට කියනවා ස්වාමිනේ මේ බයිබලයෙන් උභාංශේ කතා කරපු වචන වලින් මගේ මේ ප්‍රශ්නයට මම මේ මොහොතේ ජීවිතේ ගන්න යන තීරණයට අදාළව මට වචනයක් දෙන්න අර මොසෙස්ට කන්දේ වගේ උභහන්සේ කඳු දෙදරලා කතා කරන්නේ නැහැ මට මම ඇස්සක පියාගෙන යාක්ෂා කරලා බයිබලේ වහලා පෙරලලා සමහර ලාට ඇඟිල්ලකුත් තියෙනවා ඇඟිල්ලක් තියලා මම විශ්වාස කරනවා මෙතන දෙවනාංශේ මට පණිවිඩය තියෙනවා කියලා අද වෙනකන් නම් පුදුම සහගතයි ඒ අදාළ ප්‍රශ්නෙට අදාළ තීරණයට හරිම දේ දෙවනාංශේ දුන්නාට හරිම දේ දෙවනාංශේ දුන්නා ඒසම මට දැනෙනවා හෘද සාක්ෂිය शुद्ध बैबले वचने पोषण करगत्तु अर फिटिंग अनिदेवा मठ साधारणी गंड तीन पेलबी मठ बेरे पेहदलीगिरी मत पेदी गो दर चरी आरंभेदी पेहदलीगरा दें हेमदा उपहंसे मत देवधर्म तेक्कुला इकट कैटिकर लगा चरी तदा अभी हई आगती हई कल बट हेमती दैंग फात दैंग अभी उपहंसे हृदय साक्षात दिव्यान्न हंसे हंड हेण हृदय साक्षी हर अपेम हंड विधिट एक हेम विधिट ऐनो एक दिव्यान्न हंस हंड गल हृदय साक्षी तुले हेन हंड यदोट दैन
देवतात्त ये विधिहट क्रिया करद्दी अपि हेमतिस्सेम अपे याज्ञाव समहरलावट जेसुस वहन्से वेत एसवेनवा स्वामीन वहन्से वेत एसवेनवा पुत्रयानन वहन्से वेत एसवेनवा मे संबंधतावे कोहोमद अपे देवयानन्से हंडट एकतु वेन्ने मुहु वेन्ने एकेन्ने पुत्रयानन वहन्से पियानन वहन्से सह मे कथा करन अपि अतर संबंधतावे गुणगेन्ने कोहोमद एतेम देवतात्तगे मुख्य परमार्थयक् तमयि जेसुस वहन्से तुलिन अपिट लंगट मेविला कथा करन තවත් දේ විදිහකින් කිව්වොත් උන්වහන්සේ මාංශගත වෙලා කියන්නේ මිනිස්සෙක් වෙලා තවසල්ලක මිනිස්යාගේ හඬින් අපිට කතා කෙරේ. උන්වහන්සේගේ ප්‍රේමය අපිට තේරුම් ගන්න බැරි වුණා. ඒක මහා ධාරක ප්‍රේමයක්. ඒ නිසා මානවයාට ඒක ග්‍රහණය කරගන්න බැරි වුණා මුලදී. ඒ කියන්නේ අපි පව කරන්න ගත්තේ නිදහස් කැමැත්ත වායතා. නමුත් පහු කාලීන උන්වහන්සේ තීරණය කරනවා උන්වහන්සේ මාංශගත වෙලා කියන ඒ අදහස කියන්නේ උන්වහන්සේ අපි වගේ කෙනෙක් වෙලා ඒ හඬින් අපිට කතා කරනවා. එතකොට ඉතින් උන්වහන්සේගේ මුඛ්‍ය පරමාර්ථය ඇත්තටම කතා කරලා තියෙනවා මාක්තුමාගේ සුවිශේෂයේ අපි ඒක කියවලා මේක හොඳයි මාක්තුමාගේ සුවිශේෂයේ 9 වන පරිච්ඡේදයේ 2 වන වගන්තියේ සිට 10 වන වගන්තිය දක්වා සදවසකට පසු ජේසුස් වහන්සේ පේදුරුද ජාකොබ්ද ජොහාන්ද වෙන්කොටගෙන ඔවුන් Taman සමග උස්කන්දකට ගෙන ගියසේක උන්වහන්සේ ඔවුන් ඉදිරියේහි අන්වසක් වූසේක මෙහිපිට කිසිවෙකුටවත් සෝදා සුදු කළ නොහැකි තරම් ධවල දීප්තියකින් උන්වහන්සේගේ වස්ත්‍ර බැබලිනි. එවිට එලියාද මෝසෙස්ද ඔවුන්ට දර්ශනය වූහ. ඔහු ජේසුස් වහන්සේ සමග කතා කරමින් සිටියේහ. එවිට පේදුරු ජේසුස් වහන්සේට කතා කොට ගුරුදේවයනි, අපට මෙහි සිටින්න ලැබීම මහත් වාසනාවකි. අපි මණ්ඩප තුනක් එකක් ඔබටත්, එකක් මෝසෙස්ටත්, එකක් එලියාටත් සාදමුයි කීය. ඔවුන් මහා බිහිතියකින් ඇලලී ගියෙන් කුමක් කියන්න දැයි ඔහු නොදැන සිටියේය. තවද වලාකුලක් නැගී ඔවුන් සිසාරා පැතිරිනි. එවිට මෙමාගේ ප්‍රියාදර පුත්‍රයානෝය මොහුට සවන් දෙන්නේයි වලාකුලෙන් හඬක් නික්මිනි. හදිසියෙන් අවට බැලූ විට ඔහු Taman සමග ජේසුස් වහන්සේ හැර අන් කිසිවෙක් නුදුටුවෝය. ඔවුන් කන්දෙන් බසින කල මනුෂ්‍ය පුත්‍රයානන් මලවුන්ගෙන් උත්තානවන තුරු Taman දුටු දේ කිසිවෙකුට නොකියන ලෙස උන්වහන්සේ ඔවුන්ට අණ කළසේක. එබැවින් ඔවුන් මේ නියමය තදින් සිතට ගත් නමුත් ඔහු මලවුන්ගෙන් උත්තාන වීම යනු කුමක්දැයි ඔවුනොවුන් අතර විමසමින් සිටියහ. නමගේ හොඳම පැහැදිලිතාවය තමයි දැන් ජාකොබ්තුමා, පේදුරුතුමා, ජොහන්තුමා තුන්දෙනා යන ගිහිල්ලා උන්වහන්සේගේ සැබෑ ස්වරූපය දකින්න. දැකපු ගමන් එතෙන්ද දර්ශනය වුණ ඒ දිවශිවරයන් ඒ අයට දැකපුවාම පළවෙනිම සිතුවිල්ල තමයි කූඩාරමක් මෙහි ගහගන්නේ. දැන් අපේ අපි ධර්මය සවිනාංශගේ දහම එදෙහිමේ එක පරමාර්ථයක් අපි හිතන් ඉන්නවා ලෝකේ කූඩාරමක් ගහගන්නේ. ගෙන අපේ ඉල්ලීම් ඉෂ්ට කරගෙන රෝගය සුව කරගෙන ප්‍රශ්නේ විසඳගෙන අනේ සැනසීමේ ජීවත් වෙන එක තමයි අපිට වටිනේ සැනසීමේ ඉන්නත් බෑ අපි මැරිලා යනවා. එතන ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට උන්වහන්සේ අපිව ගැඳෙවියගෙන නෙමෙයි. මෙහි කූඩාරම් ගහන්න නෙමෙයි. මෙහි කූඩාරම් ගහමු කියපු ගමන් ආසින් අඩක් ආ. ආසින් අඩක් ඇවිල්ලා කිව්වා තාත්තා කතා කරනවා තුන්දෙනාට කියනවා එවිට වලාකුලකින් වලාකුලක් නැගී යොන් සිසාරා පැතිරෙනි. එවිට මේ මාගේ ප්‍රියාදර පුත්‍රයා නොය මොහුට සමන් දෙන්නයි වලාකුලින් හඬක් නික්මිනි. එත මේ වලාකුලෙන් තමයි පුරාණ ගිවිසුමෙත් දෙවියන් වහන්සේ කතා කළේ. එතකොට දැන් කියනවා මොහුට සමන් දෙන්න ඉස්සෙල්ලා කූඩාරම් ගහන්න නෙවෙයි ජීවිතේ එව්වේ. මේ පොළවේ උඹලට හැමදාම ඉන්න නෙවෙයි එව්වේ. එනිසා සවන් දීමයි වැදගත්. ඒතර සවන් දෙන්න මේ දේවචනේ තියෙනවා. එතකොට අනිවාර්යයෙන්ම කිතුණු මේ සවන් දිය යුතුයමයි සමනාංශ ගන්නට. ඒක අනිවාර්ය නැත්නම් ආගම අදාළ වැඩක් නෑ අතන. යම් කිසි කෙනෙකුට මේ දේවචනේ සවන් දෙන්න පෙර එක කියවන්න බැරි නම් ඒක තේරුම් ගන්න අවබෝධයකට එන්න බැරි නම් ඒහරා ස්වාමිනාංශගේ හඬට සවන් නොදෙනවා නම් ඕක කිතුණු එක නෙමෙයි. ස්ථීරම කිතුණු එක නෙමෙයි. ඒ නිසා දැන් අපි වෙලා තියෙන්නේ අපි නිකන් අපිට ඇහෙන්නේ අඳ ගොළු බිහිරි වගේ තමයි අපි ආගම ස්වාමිනාංශය අදහන්නේ. ඒ කියන්නේ අපි කියනවා උන්වහන්සේ අහගෙන ඉන්න ඕන. උන්වහන්සේ පෙරලා අපිට කතා කරනවා. හැබැයි අපි කියන දේ උන්වහන්සේ අහගෙන ඉන්න ඕන. ඒවට උන්වහන්සේට සම්බන්ධ දෙන්න අපිට වෙලා නැහැ. අපි කියන දේ අහගෙන ඉඳීම තමයි වැදගත් වෙන්නේ ස්වාමිනාංශ මේ යුගයේ. අපි එහෙම හිතන්නේ.
ඉනිසාව වැදගත් වෙන්නේ උන්වහන්සේට සවන් දෙන්න කැමති උනන් නැතත් හෘද සාක්ෂියට මුළු විශ්වයේම මානව සංගතිය සවන් දෙන්න ඕනේ ඒකවත් කරන්න ඕනේ ඊට පස්සේ හෘද සාක්ෂියේ දෙවිඳුන් හඳුනා ගන්න දැන් මංගාවට එනවා හුඟක් කිතුණු නොවන මෙතිමන්තු දැන් මේ ලංකෙදි කීප දෙනෙක් ඇවිල්ලා කිව්වා මට ඔය ජේසුස් වහන්සේ වදා ගන්නවා ඒගොල්ලෝ හිමිල්ලන මං කිව්වා ඇයි එන්නේ එතකොට කියනවා නේ මට ඕනේ උන්වහන්සේ මට දෙනනවා හදවතට හයිනම් එන්න නැත්තම් භෞතික අවශ්‍යතාව මත එන්න එපා මං හින්දා දෙන්නේ මං හින්දාවත් එන්න එපා ඒගොල්ලෝ දකින්න ආදාහරි හොඳයි ඉතින් මම ආදාහරි හොඳ වුණාට මං ගාවට මං හින්දා අගට එන්න එපා ඒ නිසා තව භෞතික සාධකයන් මත දහමට එන්න එපා ස්වාමින් වහන්සේ මුණ ගැහුණොත් විතරක් එන්න එපා බලෙන් කවුරුත් අපි ගන්න ඕනේ නැහැ හැබැයි යාල හෘදයෙන්ම හදවතින්ම යන්නේ එල්ල කියන්නේ අපිට ඕනේ ඒ නිසා යථාර්ථය ඒකයි හැමෝටම කතා කරනවා හඬ ඇහුණු දාසට ස්වාමින් වහන්සේ හඬේ අයිතිකරු අනන් වහන්සේ මිනිස්සු අල්ලගත් දැන් මේ කාරණේ අර කතා කරගෙන යනකොට චතුර දැන් හඬට ඇහුම්කන් දෙනවා උන්වහන්සේගේ හඬ ඇහෙනවා එහෙම කිව්වම දැන් ඔය මේ ඉස්සෙල්ලා ඇන්ටනය පැහැදිලි කිරීම ඇතුලේ කතා කරා ඒ කියන්නේ අර දැන් හඬ දැන් අපි ගන්න ඕනේ තීරණ වලදී අපේ හෘද සාක්ෂිය සමාලලට අපිටම ෂුවර් නැති තැන් එනවනේ හරි අපිට කන්ට්‍රෝල් නැති දැන් හරිද ඒක අපිට ඕනේ විදිහට අපේ වාසි පැත්තට අපි අර හදා ගන්න දැන් ගොඩක් එනවනේ ඒක හරි ගස්ස ගන්න තමයි මේ දේව වචනේ යාඥාව කියන එක ගැඹුරින් පාවිච්චි කරන්න පුළුවන් ඒ කියන්නේ අපේ හෘද සාක්ෂියත් අපිට ෂුවර් නෑ වගේ නම් හරියටම 100%ක් ටක්කෙටම තීරණේ ගන්න නේ යාඥාව දේව වචනේ පාවිච්චි කරන්න පුළුවන් එහෙම නැතුව දැන් අර හෘද සාක්ෂිය මොකක් මතද පදනම් වෙන්නේ කියන එකට ගත්තම අපේ අපිට කිසිම පෝෂණයක් නැත්තම් දැන් පියතුමා නිතර කියනවා වගේ යාක් පුද්ගලික යාඥාවක් නැත්තම් දේව වචනේ භාවිතාවක් නැත්තම් එහෙම නැති වුණොත් අපේ හෘද සාක්ෂිය පදනම් වෙන්නේ වෙන මොකක් හරි මතනේ අනිවාර්යයෙන් කියන්නේ දැන් මේ ලෝකේ මතනේ අපි වෙලි ස්වභාවයක ඉන්නවා නම් එතුලන් දෙන්නේ අර විශේෂයෙන් පියදුනේ මේ චතාරික කාලේ දැන් ආරම්භ වෙලා තියෙන්නේ අර නේද අනිවාර්යයෙන් දිය විඳක් ඕනේ පිපාසයට සහ වේලුණු දැන් වලට එතකොට දැන් අර යාඥාව සහ මේ පුද්ගලික යාඥාව සහ මේ දේව වචනේ පරිහරණයේ පරිශීලනය කිරීම කියන එක හරි වැදගත් නේද අනිවාර්යයෙන් මේ එතකොට දැන් මම දැන් අපහු මම මේ අපේ ඇන්ටන් සහෝදරය දිහාවට හැරුණොත් ඔබේ ජීවිතය ගැන මම කැමති පුංචි දෙයක් බෙදා ගන්නවා නම් අපිත් එක්ක කියන්නේ ඔබේ ජීවිතේ ගොඩාක් අරගල වලට මුණ දුන්නු කෙනෙක් අතුලාන්ත මේ ආඥාව ආත්මීක ලොකු සටනක් ඇතුලේ ගිහිල්ලා අද වෙනකොට සම්පූර්ණයෙන්ම ස්වාමීන් වහන්සේට සේවය කරමින් ඉන්නවා ඉතින් මේ ආඥාවේ ජීවිතේ ඔබේ හෘද සාක්ෂිය දෙවියන් වහන්සේගේ හඬට එකඟ කරලා තියාගන්න යාඥාය ජීවිතේ ඔබේ ජීවිතේ කොයි වගේ තැන්වලදීද උපකාරී වුනේ මේ අපිත් එක්ක ඒ සුවිශේෂී සිදුවීම් ටික බෙදා ගන්නවා නම් කැමතියි. වයිතනෝ මේ හෘද සාක්ෂිය කියන දේ දැන් සාමාන්‍ය කෙනෙක්ට සරල මට්ටමේ අහුම්කන් දීලා එකට කීකරු වුණොත් දෙවියන් වහන්සේට කීකරු වෙන්න පුළුවන්. නමුත් කිතුණුවෙක් හැටියට මට තේරෙන දැනෙන දෙයක් තමයි මේ හෘද සාක්ෂිය සුද්ධාත්මන් වහන්සේට ස්පර්ශ කරන්න ඉඩ දෙන්න ඕන. සුද්ධාත්මන් වහන්සේගේ මඟ පෙන්වීමට මගේ හෘද සාක්ෂිය මෙහෙවන්න සුද්ධාත්මන් වහන්සේට මම ඉඩක් දුන්නොත් මට පහසුයි. මාව රැගෙන යනවා කියන එක දැනෙනවා. මට බලයක් සහිතව මට එන දේ අර මගේ දුබලකම නිසා මං කැමති දේ කරන්න බැරුව මම අකමැති දේ මම කරන ස්වභාවය තියෙනවා නේද පෞතුමා කියනවා වගේ පෞතුමාගේ මට්ටම එන්න මේට වැඩිය බොහොම බරපතල පාපිෂ්ඨ මට්ටමින් හැබැයි හෘද සාක්ෂිය සුද්ධාත්මන වහන්සේට වසව ගන්න කියලා අර සැරිසරන්න කියලා කිව්වහම උන්වහන්සේ හෘද සාක්ෂියෙන් කතා කරලා කියන යහපත් දෙයට බලයක් දෙනවා මගේ ජීවිතයේ අත්දැකීමක් කෙටි එකක් එකතු කෙරුවොත් එහෙම දැන් ඉතාලියේ හිටිය අවුරුදු පහේ දෙන නිවාඩුව අරගෙන මගේ රැකියාවෙන් ගියා පියතුමත් එක්කත් කතා කරලා යාඥා කරලා බයිබලයේ වචනයකට ගිහිල්ලා පණිවිඩ අරගෙන තමයි ගියේ. නමුත් එතනදී පියතුමා හරහා දෙවියන් වහන්සේ මට දැනගෙන මේ වචනයක් තුලින් කතා කරලා කිව්වා ඔයා ඉතාලියට යන එක දෙවියන් වහන්සේගේ නියත කැමැත්ත නෙමෙයි කියලා. ඒක දෙවියන් වහන්සේගේ ඉඩදීමේ කැමැත්ත විතරයි. ඒ නිසා ඔයාට ඔයාගේ පෞල් ජීවිතය ආරක්ෂා කරගන්න ඉතාලියට යන්න දෙවියන් වහන්සේ අවසරයක් දෙනවා. එපමණයි. හැබැයි ඔයාට හිතන විදිහට සල්ලි හම්බ කරගන්න වෙන්නේ නැහැ කිව්වා.
දෙයන්ට සේවය කරන්න වෙන්නේත් නැහැ කිව්වා. ඉතින් දැන් එතකොට සුද්ධාත්මන් වහන්සේ සමග සම්බන්ධයක් තියෙන හෘද සාක්ෂිය ඇතුලේ දෙවනාංශගේ හඬ සුවිශේෂ ආකාරයට අහුම්කම් දෙන පුද්ගලයෙක් කරා මට ඔන්න දෙවනාංශගේ පණිවිඩය ජීවිතයට එනවා. සමහර අවස්ථාවලදී මම උත්සාහ කරලා බැලුවා ටිකක් සල්ලි හම්බ කරන්න. එහෙම පුළුවන් රැකියා අවස්ථාවක් ලැබුණා. ඒවට මම ගියා. හැබැයි පුදුම වැඩයි මාසෙයි දෙකයි ඒ ජොබ් එක නැතු වෙනවා. එතකොට මට මතක් වෙනවා පියතුමා හරහා දෙවනාංශේ කියපු වචනය පියතුමාගේ වචනයක් නෙමෙයි මනුස්ස වචනයක් නෙමෙයි දෙවියන් වහන්සේගේ වචනයක්. ඒ නිසා දෙවියන්ගේ වචනයත් එක්කලා මට සෙල්ලම් කරන්න බෑ කියන එක දැනුණා. ඒ නිසා ඇත්තටම ඒ කියපු පිළිවෙලට හම්බ කරන්න හම්බුනේ නැහැ. කොරෝනා වසංගතය ඇවිල්ලා අවුරුදු දෙකක් විතර රැකියා නැති වුණා. ඊට පස්සේ මට තිබිච්ච අසනීප තත්ත්වයක් උග්‍ර වීම නිසා පැය කීපයයි වැඩ කරන්න හම්බුනේ. ඒ නිසා ආර්ථිකව අර කියපු විදිහටම යමක් උපයා ගන්න අවස්ථාව ලැබුණේ නැහැ. ඒ වගේම සුවිශේෂී ලෙස දෙවියන් වහන්සේගේ වචනය බෙදා ගැනීම නැත්තම් යාක්ෂා කිරීම අනිත් අයට ගෙවල් ගාන ගිහිල්ලා දෙවියන් වහන්සේ ගැන කතා කිරීමේ අවස්ථාවත් අහිමි වුණා. ඒ ගැන පස්සේ අපි සාකච්ඡා කරමු වැඩිදුරට. ඉතින් මම දැක්කේ මේ මොනවාද දෙවියන් වහන්සේගේ හඬ සුවිශේෂ ලෙස ගිහියන් වන අපිට පියතුමන්ලා හරහා එනවා. සභා ශ්‍රේෂ්ඨයන් හරහා සභාවි ගැන්වීම හරහා අපිට එනවා. අපි ගාව ඇදහිල්ලක් තියෙන්න ඕන, විශ්වාසයක් තියෙන්න ඕන. ඒ නිසා ඒ වචනේ මගේ ඇතුළට එනකොට මට මගේ හෘද සාක්ෂියට දැනුණ මුලින්ම මේක දෙවනාසගේ අපෝ වචනයක්. හැබැයි මම ආයේ බැලුවා, ට්‍රයි කරලා මට ටිකක් හම්බ කරගන්න මොනව හරි දෙයක් කරගන්න ඒ වචනේ පැත්තකට දාලා මට කටයුතු කරගන්න පුළුවන්ද කියලා. හැබැයි අර ජෝනට උනා වගේ වැඩක් වුණේ. ජෝනත් හිතුවා පොඩ්ඩක් ෂේප් වෙලා ගියා නම් වැඩේ හරි කියලා. හැබැයි දෙවනාසේ මූදට දාලා තල් මහෙක් සතෙක් මාර්ගෙන් හරි ආපහු ගිහිල්ලා එතෙන්ටම ගෙනත් දැම්මා. ඒ නිසා හරි පුදුමයි මගේ ජීවිත අත්දැකීම ඇතුලේ දෙවන වහන්සේ තෝරගත්තොත්, දෙවන වහන්සේ වචනයක් දුන්නොත්, ඒ වචනේ ආයේ ඵල දරලා මිසක් ඉෂ්ට වෙලා මිසක් නිෂ්ඵල නම් වෙන්නේ නැහැ. ඒ නිසා දෙගෙන මම දෙවන වහන්සේට ස්තුතියි කියනවා. මේ චරිතෙන්ද සහෝදරයා අර බොහොම පැහැදිලිව කියනවා. දැන් දෙවනංශගේ හඬට සවන් දෙද්දී අපි වෙන්න පුළුවන් ශුද්ධාත්මන් වහන්සේට අවදි වෙන්න ඕනේ, ශුද්ධාත්මන් වහන්සේට ඉඩ දෙන්න ඕනේ කියන හරි වෙනස් කාරණාවක් ඔහු ඉස්මතු කළා. දැන් ඔබත් බොහොම පැහැදිලිව කිව්වා, ඒ කියන්නේ අපේ හෘද සාක්ෂියේ හඬ දෙවනංශගේ හඬ බවට පත් වෙන්න නම් හෘද සාක්ෂිය නිර්මාණය වෙන්නත් යම් පසුබිමක් අපේ ඇතුලේ තියෙන්න ඕනේ කියලා. එහෙම නැත්නම් අර ඔබ කිව්වා වගේ හිස් ස්වභාවයකින් නම් අපි ඉන්නේ, කොහොමද අපිට ඒ හඬ ඇහෙන්නේ? අර හොරමුල ගාඩ වැටිච්ච කිරා වගේ නේද? අනිවාර්යයෙන්. ඔව්. හරිද? යන්නේ මොන් නැතුව අතරමංගනේ. එතකොට එහෙම ඔබ එහෙම කිව්වා. දැන් ෆාදර් කිව්වා දේව වචනය හරහා වෙන්න පුළුවන්, හෘද සාක්ෂියෙන් අපිට කියන දේ නිවැරදි භාවයේ වැරදි භාවයේ ඇතුලේ වෙන්න පුළුවන්. ඒකට සම්බන්ධ දෙවනංශගේ හඬ ඇහෙනවා කියලා. දැන් අද වර්තමාන සමාජයේ පියතුමිනි සම්පූර්ණ මානවයා මිනිසයා මුහුණ දෙන ප්‍රධාන අරගලය ආර්ථික ගැටලුව වෙන්න පුළුවන්. නැත්තම් ශරීර අපි ගොත් සමාජයේ දින විවිධ අරුබුද හරහා තමයි මේ මිනිස්සු ගමන් කරන්නේ. එතකොට ෆාදර් කෙනෙක් කල්පනා කරන්න පුළුවන් ෆාද මොනාද මේ කියන්නේ, මේ චරිත චතුරලා එකතු වෙලා සහෝදරයා මොනාද මේ කියන්නේ, අපි මේ ලක්කන්න ට්‍රයි එකක් දෙනවා, අපි මොන හෘද සාක්ෂියට සවන් දීමක්ද, අපි දෙවියන් වහන්සේගේ මොන හඬහීමක්ද, අපිට ඉන්නේ සමාජෙත් එක්ක අරගල කරන්න, ප්‍රශ්නත් එක්ක ගනුදෙනු කරන්න, හදවතට අහුන්කම් දෙන්න බෑ, සමට සාධාරණය කරලම උපය ගන්නද බැරි වෙන්න පුළුවන්. එතන ගොඩක් කිර සාධාරණය කරන්න කැමති මිනිස්සු, හොඳින් සාධාරණකල උපයන්න කැමති. ඒත් එතෙන්ට බැරි තත්ත්වෙට මිනිස්සුව අරගෙන ගිහිල්ලා තියෙනවා. මං කියන්නේ ඒක සාධාරණයි කියලා. ඒක අපි ඇතුලේ ලොකු අධ්‍යාත්මයක් තියෙන උනේ පිටුමින් ඉදිරින් ගැලවෙන්න. මෙහෙම හවොත් දෙවියන් වහන්සේගේ හඬට සවන් දෙන්න මේ සරල ක්‍රමවේද නැද්ද නිකන්? අහන්න බලන්න කලබලේ කරදර වෙන්නේ නැතුව. ඇත්තම ඉතින් ස්වාමීන් වහන්සේගේ හඬට සවන් දෙන්න නම් පළමුව උන්වහන්සේගේ අර ආඥා දෙක ඉෂ්ට කරගන්න වෙනවා. පළමුව නුඹේ මුළු හෘදයෙන්ද, නුඹේ මුළු සිතින්ද, නැත්නම් නුඹේ මුළු හදවතින් ආත්මයෙන් නුඹේ දෙවියන් වහන්සේට, නේ නුඹේ හැකියාවෙන් දක්ෂතාවයෙන් සියල්ලගෙම උන්වහන්සේට ප්‍රේම කරන්න. ඒකනේ සරලව ඒකේ කිව්වේ. සිතින්ද, බුද්ධියෙන්ද, සේරගෙම දෙවෙනුව නුඹ නුඹටම නුඹේ අසල්ල සියාට ප්‍රේම කරන්න. මේක තමයි කිතුණු දහමේ මූලික හරය. ඒතර මේ මූලික හරය සිදු කරගන්න බැරි නම් ඇත්තෙන්ම හෘද සාක්ෂියකට සවන් දෙන්න බැහැ. අවසරලෝ කිව්වොත් බෞද්ධ භක්තිකේ ඔහු පන්සිල් පද පහවත් රැක ගන්න බැරි නම් නිර්වාණය ගැන කතා කරලා තේරුම් ගන්න නැහැ.
ඒ තමයි කිතුණු අපිට උන්වහන්සේ දුන්නු ආඥා දෙක රැකගන්න පිළිපද ගන්න අපිට අමාරුයි නම් ඔය උන්වහන්සේට සමන් දෙන්න අමාරු හරිද සාක්ෂියට අනිත් පැත්තෙන් ආර්ථික සටනක තමයි අපි ඉන්නේ ඒක ඇත්ත ඒ ආර්ථික සටනට මුහුණ දෙන්නත් එතකොට නුඹේ මුළු ශක්තියෙන් බුද්ධියෙන් යාක්ෂා කරන්න ස්වාමීන් වහන්සේට මේක බාර දෙන්න වෙනවා ආර්ථික ගැටලු උන්වහන්සේ ලස්සට විසඳනවා ඒක ප්‍රශ්නයක් වෙන්නේ ඒක උන්වහන්සේට දුන්නොත් විතරයි ඔබ විසඳ ගන්න ගත්තොත් ඔබට විසඳ ගන්න වෙනවා ඉතින් අපේ ලෝකෙම ලැබුණත් මිනිස්යාට හිස් තැනක් තියෙනවා දැන් අපේ තියෙමු කෝටි ගණන් අපේ සල්ලි හැම වෙනවා ආර්ථික ප්‍රශ්නේ විසඳෙනවා හැබැයි ඇතුළේ තියෙන ප්‍රශ්නේ විසඳෙනවද විසඳෙන්නේ නැහැ සැනසීම ප්‍රීතිය සතුට ඕවා සල්ලි වලට ගන්න බෑ සමහර අය එක වේලක් කාල බොහොම ප්‍රීතියෙන් ඉන්නවා හය වේලක් කන මිනිස්යාට වඩා යථාර්ථය නම් ඒකයි ඒක නිසා මානවයා හදලා තියෙන්නේ මානවයා ආර්ථිකයත් ඕනේ භෞතික සත්වෙක් ඒ වගේ මධ්‍යාත්මික සත්වෙක් ඒක නිසා සරල ක්‍රමවේදයක් නම් පළමුව උන්වහන්සේගේ අනපනද්දක පිළිවෙල අනපනද්දකයිනේ උන්වහන්සේ දුන්නේ අපේ ලස්සන ක්‍රිස්තුන් වහන්සේ දුන්නේ ලස්සන 52ක් ඒ වගේම හරීම ගැඹුරුයි දෙවියන් වහන්සේට හදවතින් ඒ කියන්නේ මුල්ම තැන දීම දෙවනුවන් තමන්ට මෙන් තමසල්ල සියල්ල ප්‍රේම කිරීම ඔය දෙක අද තියෙනවා නම් ආර්ථික ප්‍රශ්න අපිට වෙන්නේ නැහැ මුළුගේ අපිට තිබුණා ඒ වගේ දේවල් මුළුගේ තිබුණා අපි තියෙන දේ අපි බෙදාගෙන කෑවා දේව බය භක්තිය අපිට තිබුණා හවසට කොන්ත කීවා ඊට පස්සේ අසනීප කෙනෙක් වෙනුවෙන් යාඥා කරන්න ගියා ඊට පස්සේ කන්න බොන්න නැතිනම් ඒ වගේ නින් දුන්නා දැන් අද අපිව හදලා තියෙනවා වෙන රැල්ලකට එතන මානව ධර්මතාවයන් විනාශ කරලා ඒ ස්වාමීන් වහන්සේගේ අර හෘද සාක්ෂියෙන් ජීවත් වෙන ධර්මගුණ විනාශ කරලා අද අපිට ආපහු හදලා සිස්ටම් එකක් දීලා ඒ නිසා ඒකේ අද අපිට වෙලා තියෙන හානිය විශාලයි අපි දවසකුත් කතා කරලා ප්‍රායෝගිකනේ දර කෑල්ලක් දාලා උයාගත්තු අපිට ගෑස් එක පුරුදු කරා ගෑස් නැති වුණාම අපි මැරෙන්න ගත්ත පොලිමි දර කෑල්ලට පුරුදු නෑ දැන් එවැනි ක්‍රමවේද තමයි අපිට හඳුන්වා දීලා තියෙන්නේ ඒ නිසා හෘද සාක්ෂි කියන එක දෙවියන් වහන්සේට ඇති සරල ක්‍රමේ නම් පළවෙනියට අර පුංචි 52 රකින්න දෙවියන් වහන්සේට ප්‍රේම කරන්න ඔබට මේ නසල්ලසියාට ප්‍රේම කරන්න තව දෙයක් තමයි ඔබ යාඥා කරද්දී අර කියනවා අපි ඉංග්‍රීසියෙන් කියන ජෙනුවින් වෙන්න ඔබේ යාඥාව බොහොම යථාර්ථවාදී වෙන්න යථාර්ථවාදී වෙන්න මං ඉල්ලන දේ හරිද කියලා හිතන්න ඉස්සෙන දෙවියන් වහන්සේ හරිනම් එවෙලෙම ලැබෙනවා අතිගණන් මාර්ගයෙන් යාඥා කරන්න දෙයක් නැහැ ඔබ දෙයක් ඉල්ලද්දී හෘද සාක්ෂියට එකග වෙILLුවොත් ඒ මොහොතේ ලැබෙනවා ආය තප්පරේට නැහැ ඒ යාඥා ඉවරේදී ලැබෙනවා ඒකයි ඇදහිල්ල කියන්නේ ඒ නිසා මගේ සරලම ක්‍රමේ යාඥාවට අර මතක තියාගන්න උන්වහන්සේගේ අඥාජක අනපනද්දේ ක්‍රිස්තුන් වහන්සේගේ දෙවෙනුව ඔබ ජෙනුවින් නැත්නම් හෘද සාක්ෂියකට එකඟව පුංචි යාඥාව ස්වාමීන් වහන්සේට කරන්න ඒක සර්ව සාධාරණ වෙන්න ඕනේ සාධාරණයි කියලා මට හිතෙන්න ඕනේ මං කියන දේ එතකොට ඔන්න ඉල්ලීම ඉෂ්ට වෙන්න පුළුවන් චතුර අපි මේ චතාරික කාලය තුල දැන් ආරම්භ වෙලා අපි ඉන්නේ ගමනක් යන්න පටන් අරන් ඉන්නේ දැන් මේක මේ මට නම් පුද්ගලිකව මේ ෆාදර් දැන් ජීවිතේ මේ අවුරුද්ද ගත්තොත් එහෙම අවුරුද්දේ අපේ මේ කතෝලික දිනදර්ශනේ ගත්තොත් මේ චතාරික කාලය තමයි නිකන් පිබිදීමක් ඇති වෙන කාලය ඇතුළ අලුත් වෙන කාලය නිකන් මනස්ථාපනයකට ඇතුළ වෙන කාලය අපේ ඇතුළ අපිම බිඳ ගන්න කඩා ගන්න කාලය ඒක තමයි මේ දැන් මේ චතාරික කාලය ඇතුළේ අපි ගොඩක් යාඥාවට යොමු වෙනවා ෆාදර් අපි මර්දන ක්‍රියාවලට ඇන්ටන යොමු වෙනවානේ අපි ගොඩක් දයාවේ ක්‍රියාවන් වලට යොමු වෙනවා මේ මේක ඇතුළෙම අපිට පියදුමල්ලා නිරන්තරයෙන් කියන දේක් තමයි මේ යාඥා කරන්න හරි නිකන් निराහාරය ගැන අපි ගොඩක් කතා කරා මේ පෞගේ අවුරුදු කීපය ඇතුළෙම මා වැඩසටහන ඇතුළේ කතා කරා निराහාර ශීලයේ ගැන පියදුමා විශේෂයෙන්ම කියපු දේ තමයි මේ निराහාර ශීලයේ කියලා කියන්නේ මේ කෑම නොකා ඉන්න එක විතරක් නෙමෙයි තමන් ලෞකික මොන හරි දෙයකට දැඩි වාශ කරනවා නම් අපි ඒක මොහොත කරන නවත්තල ඒ වෙලාව යාඥාවට යොදනවා දෙවියන්ට දෙනවා එතකොට නිකන් කන්න නැතුව හිටියා කියලා වැඩක් නැහැ ඩයට් කරාට වැඩක් නැහැ චතාරික කාලය තුල ඒ ඒ දැනෙන වේදනාව ඒ කියන්නේ ඒ දැනෙන මර්ධනය කැපකිරීම ඇතුලේ අපි ස්වාමීන් වහන්සේට තැනක් දෙන්න ඕනි කියන එක එතකොට මෙතුමනි දැන් මේ ජේසුගේ හඬට සවන් දීම දෙවියන්ගේ හඬට සවන් දීම සහ චතාරික කාලය ඇතුලේ තියෙන මාර ළඟ සම්බන්ධතාවයක්. ඒක ඊටාම කිට්ටු සම්බන්ධතාවයක්.
අපි මං හිතනවා මේ අවුරුද්ද මොන කාලයටත් වඩා මේ ඇතුල් වෙලා ඉන්න චතාරික කාලය ඇතුලේ මට හිතනවා කාට හරි වමනාවක් තියෙනවා නම් දෙවියන්ගේ හඬට සවන් දෙන්න පුළුවන් සමහරවිට හෘද ශාක්‍රිය විතරක් නෙමෙයි කන් දෙකටත් ඇහෙයි ඒ තරම් අපිට දෙවියන් වහන්සේට ලඟ වෙන්න පුළුවන් කාලයක් මං කැමතියි ඔබ වහන්සේ පැහැදිලි කරලා දෙනවා නම් මේ චතාරික කාලය සහ දෙවියන් වහන්සේගේ හඬ උන්වහන්සේගේ මඟ පෙන්වීම මේ අතර තියෙන සම්බන්ධතාවය ගැන තෙමෙන් චතාරික කාලේ තියෙන්නේ උන්වහන්සේට සවන් දෙන්න මේ කාලේ ඒකනේ අපි මර්ධන ක්‍රියාවෙන් කරන්නේ ශාරීරික මර්ධනය කරනවා මානසික මර්ධනය කරනවා අධ්‍යාත්මික හඬ ඇහෙන පිණිස ස්වාමිනාංශගේ හඬ ඇහෙන්නේ එහෙම තමයි අපිව ඇත්තටම සබාව ලස්සනට මෙහෙවලා තියෙන්නේ ඒ වගේම අපි මර්ධන ක්‍රියාවකින් කරන්නේ අපිව පාලනය කරනවා ඒ වගේම අපි කෙනෙකුට දෙයක් දීමෙන් අපේට අපි අර අල්ලන් ඉන්න දේවල් අත්හැරීමක් සිදු වෙනවා එන මොනවාද අල්ලන් ඉන්නේ වත්හැරියාම මොනවාද ඔබ එකතු කරගන්නේ උන්වහන්සේවයි එතන උන්වහන්සේ හඬට සවන් දීම තමයි මේ සියල්ල කරන්නේ අර නාසිකාර පුත්‍රයා දැක්කනේ නාසිකාර පුත්‍රයා තාත්තගේ වස්තුව අරගෙන ගිහිල්ලා විනාශ කරලා එතකන් තාත්තා මතක් වුණේ නැහැ විනාශ කරනකම් එතකොට විනාශ කරලා ඒක ඉවරුණාට පස්සෙත් මතක් වුණේ හැබැයි ඉවර වෙලා ඌරංගේ කෑම කද්දී නේ එතකොට ඔහුට අගහිඟ දැනෙද්දී මතක් වෙනවා තාත්තා අර ගීතිකාවේ පියතුමා ලස ලියලා තියෙනවා ඇසට කඳුලැලි මතුනේ කුසට ගිනි දැනෙලා එතකොට අර අන්න පියාණන් මතක් වෙනවා අන්න කණ්ඩ බොණ්ඩ එහෙ තිබුණා ඒවා විනාශ කරලා මං ආවා දැන් අපේ තාත්තගේ කොටුවේ ඉන්න ඌරංගේ කෑම තමයි දැන් මං කන්නේ අර මෙතට කඳුලැලි මතුනේ කුසට ගිනි දැනිලා. එතකොට දැන් අපිට ආර්ථික ප්‍රශ්න අරගල හරහා යන්න ඕන ස්වාමීන් වහන්සේ බලවත් කියන්නේ. නැත්නම් යන්න මේ අපේ වේදනාවේ ගැඹුරුම තැන තමයි ස්වාමීන් වහන්සේව හොඳටම මුණ ගැහෙන්න පුළුවන් තැන. වේදනාවේ ගැඹුරුම තැන. ඒකින්ද මේ පීඩාවන් සියල්ල වටිනවා උන්වහන්සේට හොඳට සවන් දෙන්න. මොකද මිනිස්සු දැන් අපි යාඥාමිහේ මම කරනවා. එතකොට මම දන්නවා. දැන් ඔන්ලයින් සහ යාඥාමිහේට එන්නේ ආර්ථිකය හොඳ නම් සියල්ල හොඳයි නම් සහභාගී වෙන පිරිස පොඩ්ඩක් ඉතින් අඩුයි. ආර්ථික ප්‍රශ්න එනකොට, සමාජීය ප්‍රශ්න එනකොට, කොරෝනා වසංගත එනකොට එතකොට මිනිස්සු පිරෙනවා. ඔන්ලයින් උත් පිරීලා ඉන්නවා, පල්ලියෙත් පිරීලා ඉන්නවා. ඒක හේතු ඒකයි මිනිස්සු අර ඒ විදිහට තමයි හොරු වෙලා තියෙන්නේ කෙසේ නමුත් පීඩාව හරහා ස්වාමින්වහන්සේව හොයාගන්න එකත් හඬට සවන් දෙන එකත් බොහොම වැදගත් ඒ නිසා මේ පීඩාව හොඳයි තියෙන එක ස්වාමින්වහන්සේ මුණ ගැහෙන සහ සවන් දෙන පිණිස නැත්තම් උන්වහන්සේට කවුරු සවන් දෙන්නේ නැහැ මේ දේවචරිත උගක් අය සවන් දෙන්නේ නැහැ හේතුව ඇයි අපේ වැඩ කරගන්න පුළුවන් නේ හම්බ කරලා සල්ලි හොයාගෙන හොඳට කනවබුණා දැන් යුරෝපා රටවල් වල තියෙන එක අදහසක් ඒක ඒගොල්ලන්ට අඩුපාඩුකම් නැහැ මූල්‍ය මෙයාටින් එයාලට කණ්ඩ බොණ්ඩ තියෙනවා සල්ලි තියෙනවා එතකොට ඒගොල්ලෝ කියන ඉතින් ඇයි ඉතින් ආගමක් අදහන්නේ අපිට හැමදේම තියෙනවනේ අනික අපි වරදි කරන්නේ නැහැ මොකද ප්‍රේමයට වඩා එහෙ නීතිය බලවත් වැරදි කිරුවොත් ගුටි කණ්ඩ වෙනවා දඩ ගහනවා සියල්ල ඒක නිසා ඒගොල්ලෝ වැරදි කරන්නේ නැහැ එතකොට ඒගොල්ලෝ අඩුපාඩුත් නැහැ. එහෙනම් ඉතින් දෙවියන් වහන්සේ අත්‍යවශ්‍ය කාරණයක් නොවේ කියලා ඒගොල්ලෝ හිතන් ඉන්නවා. ඊ මෙහි කූඩාරම් ගහපුවාය. ඒගොල්ලෝ හිතන මේ කූඩාරම හොඳම කූඩාරම නෑ. නමුත් ඒකත් වැරදි. නමුත් මං කියන්නේ එයාලගේ අදහස. නමුත් ආශ්‍යාත්‍රි කරේට එනකොට අපි ටිකක් දිලිඳු රටවල් තියෙනවා. ඒක නිසාම දෙවියන් වහන්සේට එල්ලිලා ඉන්නවා. ඒකත් ප්‍රශ්නයක් නෑ. හැබැයි හඬට සවන් දෙන්න. එහෙම නැති වුණොත් මේ ජීවිත ගමන යන්න අමාරුයි. චරිතර අත්‍යවශ්‍ය බඩු බාහිරාදිය ගේ ඇතුළේ වරුණම් පස්සේ මාකට් එකට ෆුඩ් සිටියට කඩේට යනා වගේ තමයි නේද හැමෝම නෙමෙයි නේද අපිත් වෙලාවකට නේ පල්ලි යන්නේ මේ වචනේ අතහන්නේ එතකොට යාඥා කරන්නේ මේ ඇන්ටනගේ මක් අහන්නේ නැන්නේ දැන් ඔබ අපිව ගිහි අපේ පිරිස නියෝජනය කරන හින්දා චරිත අපිට ගොඩක් කාලවලට ජීවිතේ දැනෙන තැන තියෙනවා මේ දෙවියන් වහන්සේ මගේ ළඟ නැහැ වගේ කියන හිතන තැන ඒ කියන්නේ හඬ අහන්න කලින් දෙවියෝ කියලා කෙනෙක් මගේ ළඟ නැහැ ස්වාමීන් වහන්සේ මගේ ළඟ නැහැ කියලා. අපි හිතමු දැන් මේ අර ගෙවෙන්නේ චතාරික කාලේ විශේෂයෙන් කිව්වා වගේ අපිට ඕනේ පුංචි හරි ජීවිතේ පියවරක් තියන්න. මේ චතාරික කාලේ මේ අවුරුද්දේ පොඩි හරි දෙයක් හදාගන්න. එහෙම වෙද්දි ඔබ මොනවද කරන්නේ සහ අපිට කරන්න පුළුවන් ගිහ විදිහට මොනවද? ඒ කියන්නේ ස්වාමීන් වහන්සේව මට නොදැනෙන තැන් ජීවිතේ එදිනෙදා අරගල හමුවේ ප්‍රශ්න හමුවේ සාමාන්‍ය නොදැනෙන තැන්වලදී අපිට ශනික ගන්න පුළුවන් පියවරවල් මොනවද?
මම මේකට ගොඩක් දේවල් යෝජනා කරනවට වැඩිය මගේ ජීවිතයේ අත්දැකීම කතා කරුවොත් හොඳයි කියලා මට හිතෙනවා. එක දෙයක් තමයි මේ බොහොම සරල දේවල්. මට මම ගොඩාක් ආත්මිකව වැටිලා ඉන්න වෙලාවල් වලට මම කරන දෙයක් තමයි මේ කොපැසන් ඔෆ් ද ක්‍රයිස්ට් හරි ක්‍රිස්තුස් වහන්සේගේ චරිත කතාව සහිත චිත්‍රපටයක් හරි සුද්ධවන්තයෙක්ගේ චරිත කතාවක් හරි මම බලනවා. නැත්තම් ඒ සම්බන්ධ පොතක් පතක් කියවනවා. එතකොට ඒ අය අපිට වැඩිය බරපතල අරගල ඇතුලේ අධ්‍යාත්මික ජීවිතේ නිසා ජේසුස් වහන්සේ නිසා මේ අපි ලෞකික ප්‍රශ්න නිසානේ අපි අඬන්නේ මේ නැහෙන් අඬන්නේ. හැබැයි එයාලා ජේසු නිසා අනන්ත අප්‍රමාණ ප්‍රශ්න වලට මූණ දෙනකොට එයාලා කොහොමද ඇදෙල්ලෙන් හිටියේ කියන එක අර දේවල් දකිද්දී බලද්දී ජේසුගේ දුක් ප්‍රාප්තිය දිහා බලද්දී ඇතුළට එනවා පුදුම සාමාන්‍ය වචන කරනවා පුදුම ගැම්මක් එනවා ශක්තියක් එනවා. ඊට පස්සේ මට හිතෙනවා අනේ මේ අයත් අපි වගේ මිනිස්සු. නමුත් ඒ අය මෙච්චර තලයක දෙවියන්වහන්සේගේ බලය අත්දැක්කනම් හරි ඒ දෙවියන්වහන්සේ මටත් උදව් කරනවා කියලා නැකිwidetildeමක් වෙනවා. තව දෙයක් තමයි ඒවත් බැරි වෙනකොට මේ හරි සරල දෙයක් තියෙනවා. දැන් ආත්මික ගමනේ ඒ මොහොතේ වැටෙන්නේ නැතුව ඉන්න අය ඉන්නවා. මම වැටිලා නමුත් තව අය ඉන්නවා ස්වම්නහසුල බලවත් වෙන අය ඉන්නවා. විශේෂයෙන් මගේ පුත් ග්‍රේජියට මුගක් වෙලාවට මම පියතුමත් එක්කලා තමයි බෙදා ගන්නේ. මට පිසදුමක් නැහැ වගේ මට දැනෙන්නේ නැති දැනකදී මම උන්වහන්සේත් එක්ක කතා කරනවා. එහෙම නැත්නම් තවත් එවැනි ගිහියෙක් හරි කමක් නැහැ ආත්මික අත්දැකීමක් එක්කලා යන කෙනෙක් එක්කලා මම පොඩ ජීවිතය අත්දැකීම බෙදා ගන්නවා කතා කරනවා. එතකොට අන්න එයාතුලින් ලැබෙන පණිවිඩයක් දැන් මම මොකද්ද කරන්න ඕනේ මොනවද වෙන්න ඕනේ කියන එක පිළිබඳව. ඉතින් ඒ නිසා මේ අපි හුදකලා වෙලා පැත්තකට වෙලා තනි වෙලා ඉන්න අවශ්‍ය නැහැ. අපිට ක්‍රම තියෙනවා ආයේ ට්‍රැක් එකට ඇතුළු වෙන්න. ඒ නිසා එවැනි තව බොහෝ දේවල් ඇති මේ මගේ අත්දැකීම් මට මතක් වෙච්ච දේවල් එවැනි දේවල් මම භාවිත කරනවා. ඉතින් මම හිතනවා අද මේ අපි පොඩි පැහැදිලි කිරීමක් කරගත්ත හිතවතුනි මේ දෙවියන් වහන්සේගේ හඬ අපි ග්‍රහණය කරගන්නේ කොහොමද සම මොකද්ද ඇත්තටම මේ දෙවියන් වහන්සේගේ හඬ කියන කාරණේ පිළිබඳව එක එක එක්කෙනාට චතුර එක එක විදිහට දැනෙන්න පුළුවන්. නමුත් අපි පොදු පැහැදිලි කිරීමක් කරගත්තා මෙන්න මේ විදිහට අපිට පුළුවන් දෙවියන් වහන්සේ අපිට දෙන පණිවිඩය අඳුර ගන්න. එතකොට අපි ශ්‍රද්ධාත්මයන් වහන්සේ මත පදනම් වෙලා යාඥාව මත විශේෂයෙන්ම දේව වචනය මත පදනම් වෙලා අපේ ජීවිතේ තීරණ ගන්නකොට අපිට පුළුවන් තීරණ ගන්න. යාඥා කරන යාඥාව තුල අපිට පුළුවන් උන්වහන්සේගේ හඬ විශේෂයෙන් අහන්න කියන දේ පැහැදිලි කරා පියතුමා මේ මේ චතාරික කාලය තුලේ. ඉතින් මං හිතනවා ඔබට යම්කිසි පැහැදිලි කිරීමක් එන්නේ නැති මේ ගැඹුරු කාරණයක් අද අපි කතා කරේ. ඊටාම සරලව එදිනෙදා කරන්න පුළුවන් අර සරල පියවර සරල ක්‍රියාකාරකම් ඇතුලේ. ඉතින් අපි උත්සාහ කරමු මේ චතාරික කාලය ඇතුලේ ඊටාම බලවන්ත කාලයක්. ඉතින් උන්වහන්සේගේ බලය උන්වහන්සේගේ ආදරය උන්වහන්සේගේ නිදහස ගැඹුරින් අත්දකින්න පුළුවන් කාලයක් මේ කාලය ඇතුලේ. අපි උත්සාහ කරමු උන්වහන්සේගේ හඬ අහන්න යාඥා මත පදනම් වෙලා චතුර. අනිවාර්යයෙන්. ඉතින් මේ කාල වේලා ඉවර නිසා අද අපිට වැඩසටහන ඉවර කරන්න වෙනවා. ඉතින් අදත් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අපේ ආරාධනය පිළි අරගෙන වම් රූපහණී ශාලොම් මැදිරියට පැමිණියේ කුරුණෑගල පදවියේ විශ්වාස ප්‍රවර්ධන කමිටුවේ ගරු උපාධ්‍ය පියතුමන් ගරු නිරෝෂන් ජයකොඩි පූජාප්‍රසාද මහසර් ජේසු පිටයි පියතුමන්. ඒ වගේම තමයි අද අපිත් එක්ක අද වැඩසටහනට අලුත් භාවයක් එක් කරා නවුම් භාවයක් එක් කරා කුරුණෑගල පදවියේම විශ්වාස ප්‍රවර්ධන කමිටුවේ සේවය කරන ඇන්ටන් ප්‍රගීත් සහෝදරයා බොහොම ස්තුති ජේසු පිටයි ඔබටත්. ඉතින් අශාන් මල්ලියවත් මතක් කරනවා ආදරයෙන් ගායනින් වාදනය අපිට සහය වුණා චතුර ඔබටත් ජේසු පිටයි ජේසු පිටයි ප්‍රාර්ථනා කරනවා චතාරිගේ ජේසුව තව දුරටත් ගැඹුරින් අත්දකින්න අල්ලගන්න උන්වහන්සේ තුල ජීවත් වෙන්න ලැබෙන්න කියලා ඔබ හැම කෙනෙක්ටම ප්‍රාර්ථනා කරනවා. පියදුමන්ට ආරාධනා කරනවා අපි වෙනුවෙන් මැදහත්ව යාඥා කරනවා. අද දවසේ වහන්සේට අපි ස්තුති කරනවා. අපි හර්ද සාක්ෂිය තුලින් කතා කරන වහන්සේට සවන් දීමට බලය දුන්නාට අපි වහන්සේගේ නාමයට අද දවසේ ස්තුති කරනවා. නිවසේ ඉන්න ඔබත් මේ මොහොතේ ඔබේ හර්ද සාක්ෂිය ස්වාමීන් වහන්සේට බාර දෙන්න ඔබේ හදවතට උන්වහන්සේගේ හඬ සවන්ගත වෙන්න මේ මොහොතේම සලස්වන්න කියලා ඔබ යාඥා කරන්න
आशीर्वाद कर आरक्षा कुट सुपात करने से क्वा मक्नी साधया राज्य दे बाले दे माहिमे दे सदा रुवान से किया